භාග්‍යවතුන් වහන්සේ මෛත්‍රී භාවනාව ගැන දේශනා කරනකොට භික්ෂුන් වහන්සේලාට ලස්සන උදාහරණයක් කියනවා. මහණෙනි, තියුණු ආයුධයක් තියෙනවා. යම් කෙනෙක් අරගෙන ඒ තියුණු ආයුධය නවලා කඩලා අතට තද කරලා එයා ඒක පෙන්නන්න හදනවා එයාට ඒක කරන්න පුළුවන් කියලා. අර කැපෙන තියුණු ආයුධය Tamanට ඕන විදිහට ඒ පැත්තට මේ පැත්තට හරව හරව නවලා කඩලා තලලා එහෙම Tamanට කරන්න පුළුවන්ද මහණෙනි ඇහුවා අතට අරගෙන. බෑ ස්වාමීනි කිව්වා. බෑ ස්වාමීනි කිව්වා. ඇයි මහණෙනි ඒ තියුණු ආයුධය එහෙම Tamanට ඕන විදිහට හසුරවන්න බැරි? ස්වාමීනි ඒකේ හානිකර ප්‍රවණතාවය වැඩි කිව්වා. ඒ කියන්නේ යම් කෙනෙක් ඒකට සූදානම් වෙනවා නම් එයාගේ පැත්තට වෙන්න තියෙන හානිය වැඩි කිව්වා. මහණෙනි ආන්න ඒ වගේ කිව්වා මෛත්‍රී භාවනාව. මහණෙනි අන්න ඒ වගේ කිව්වා මෛත්‍රී භාවනාව. යම් මෛත්‍රී භාවනාව වඩන යම් කෙනෙකුට යම් අමනුෂ්‍යයෙක් හෝ වේවා විපතක් කරදරයක් කරන්න එනවද එයා වෙහෙසටපත් වෙනවා කිව්වා. තේරුණාද? වඩන්න පොඩි වයස පුළුවන් වයසේ ඉඳලා පුරුදු වෙන්න පින්වතුනි. කා එක්කවත් තරහ වෙන්නේ නෑ මම. කා එක්කව කාටවත් නපුරුකම් කරන්නේ නෑ මම. කා එක්කවත් හිත අමනාපකම් හදාගන්නේ නෑ මම. මොකටද ගෙවී යන හිතට මොකටද අපි නැවත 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 එහෙම කරන්නේ? ඒ වෙලාවේ ඒ සිදුවීම වුණා. ඒක එතනින් අමතක කරා. ඊළඟ විනාඩිය අපි කතා කරා. හැම වෙලාවෙදිම අවබෝධය ගන්න පුළුවන් අපිට. අවබෝධය ගන්න පුළුවන්. අවබෝධය ගන්නවා මිසක තරහ මරා තියාගන්න එපා. පුද්ගලයන් සම්බන්ධව අවබෝධය ගන්න පුළුවන් අපිට. ඒ පුද්ගලයන් සම්බන්ධව අවබෝධය ගන්න බැරිකම නිසා තමයි අපි ගහන කෙනාට ගහන්න යනවා. බනින කෙනාට බනින්න යනවා. නින්දා කරන කෙනාට නින්දා කරන්න යනවා. අපහාස කරන කෙනාට අපහාස කරන්න යනවා. හැම වෙලාවෙදිම රිටර්න් එක දීලා සතුටු වෙන්න හදනවා. ඒක වැරදි. කෙනාව තේරුම් ගන්න කිව්වා, පුද්ගලයාව තේරුම් ගන්න කිව්වා, පුද්ගලයාගේ හැසිරීම තේරුම් ගන්න කිව්වා, පුද්ගලයාගේ විදිය තේරුම් ගන්න කිව්වා, තරහක් බැඳ ගන්න එපා කිව්වා. ඒ සිදුවීම ඒ විනාඩිය තුල සිද්ධ වුණා. ඒ සිත ගෙවිලා ඉවරයි. ඒ සිත ගෙවිලා ගිහිල්ලා ඉවරයි. ඒ සිත තවම තියෙනවා කියලා නැවත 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 පවත්වනවා කියලා කියන්නේ ඒක අනුවණ ක්‍රියාවක්, මෝඩකමක්. භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා අමනුෂ්‍යයෙක්ටවත් හානි කරන්න බෑ කිව්වා. මේ මෛත්‍රී භාවනාව ප්‍රගුණ කරන මෛත්‍රී කියන ධර්මය ලස්සන ධර්මයක්. ටික ටික හිතට පුරුදු කරන්න. ටික ටික හිතට පුරුදු කරන්න. අපි කියන නිසා නෙමෙයි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කොට වදාළ නිසා ඒ බුද්ධ වචනය මම දිගින් දිගට දිගින් දිගට හිත හිත පුරුදු කරනවා කියලා බුද්ධාවවාදයක් මම මේ ක්‍රියාත්මක කරන්නේ කියලා Tamanට දැනෙනවා. Taman මෛත්‍රියෙන් කටයුතු කරනකොට කොයිම තැනකවත් කේන්ති ගන්න එපා. උනා නූනා වගේ ඉන්න. බනින කොටත් ඇහුණ නෑ ඇහුණා වගේ ඉන්න. ගහන කොටත් දැනුණා නොදැනුණා වගේ ඉන්න. වේදනානුපස්සනාවෙන් පුළුවන් ඒවා හදන්න. හරිම ලස්සනට පුළුවන්. කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියලා හතරක් තියෙනවා. වේදනානුපස්සනාවෙන් පුළුවන් දැනුණා නොදැනුණා වගේ ඉන්න හදන්න පුළුවන්. පෙනුණා නොපෙනුණා වගේ ඉන්න හදන්න පුළුවන්. ඇහුණා නෑ ඇහුණා වගේ ඉන්න හදන්න පුළුවන්. මේක ධර්මයෙන් හදන්න පුළුවන් සිතක් අපිට මේ ලැබිලා තියෙන්නේ. මනුස්ස සිතේ තියෙන විශිෂ්ටත්වය ඒකයි පින්වතුනි. අතෑර ගන්න හොඳ නෑ. හැම දවසකම විනාඩි දෙකක් හරි බුද්ධානුස්සති භාවනාව, මෛත්‍රී භාවනාව, තමන් ආස භාවනාවක්. අද එකක්, හෙට තව එකක්. තමන් ආස විදිහට පොඩි භාවනාවකට අර හිත යොමු කරන්න කියලා භාග්‍යවතුන් වහන්සේ මතක් කළා. මෙතනදී බුදුරජාණන් වහන්සේ මතක් කරනවා යම් කෙනෙක් මේ මෛත්‍රී කමටහන පුරුදු කරනවද එයාට අමනුෂ්‍යයෙක්ටවත් එයාට හරස් වෙන්න බෑ කිව්වා. අමනුෂ්‍යයෙක්ටවත් එයාට හරස් වෙන්න බෑ කිව්වා. ඒ තරම්ම එයා ආධ්‍යාත්මිකව ආරක්ෂිතයි කිව්වා. යම් කෙනෙක් හරස් වෙන්න බලනවා නම් ඒක එයාව පුච්චලා අලු කරලා දාන්න තරම් හේතුවක් හදාගත්ත වෙනවා කිව්වා. තේරුණාද? මෛත්‍රිය පුරුදු පුහුණු කරන කෙනෙක්ට ඉවසීම, මෛත්‍රිය පුරුදු පුහුණු කරන කෙනෙකුට හානියක් කරන්න යම් කෙනෙක් බලනවද, යම් කෙනෙක් කටයුතු කරනවද? එයා අර මෛත්‍රිය පුරුදු පුහුණු කරන කෙනාට හානියක් කරනව නෙවෙයි, එයා එයාගේ දැවීම එයා විසින් හදා ගන්නවා වගේ. ඒ තරම්ම දෙයක් පින්වත්නි මේ භාවනාවකට අනුයුක්තව කටයුතු කරන එක..